రాత్రి 9 మే శ్రీలంకా గ్వన్ విదులే సంస్థావాయి మెన్ ప్రవృత్తి సంస్కృణ్య ఇసురు చనోద్ కురే ప్రకాశయ సుభాషిణి ఉత్పలవన్నాలియనికి దకుణు ఆసియావే హుందప అధ్యాపన క్రమ రటే నిర్మాణే కరణ బావ జనపతి కియాయి රుసియావే హముదా కటిత్ సంధా యదాగన సిట్న శ్రీలాంకికయన్ యాలి మెరటట గెన్వాగనిమ పిలిబంద సాకచ్చావాక లబన 26-27 పార్లమెంతువ లబన 18 సిట 20 దక్వా రెస్వేయి ముహుదు బడ దుమ్రియ మార్గే ధావన కటయుతు యథావత్ కెరీ అధ్యాపన క్షేత్రే పవతిన అడుపాడు కఠినమెన్ నివరిది కెరీమట పియవర అధిక ఉనుసుమెన్ ఇందియావే సెలకియుతు పిరిసక్ జీవితాక్షేట పత్వీమే అవధానమాక్ 20-20 లోక కుసలాన క్రికెట్ తరంగావళియే తవత్ తరంగ కీప్యాక్ హెట దకుణు ఆసియావే హుందమ అధ్యాపన క్రమే రటే నిర్మాణే కరణ బవ జనాధిపతి రణిల్ విక్రమసింగ మహతా పౌసాయి దుష్కర ఆర్థిక తత్వ్యాక్ హమ్వే వద అధ్యాపనయ వెనువెన్ లబాదియుతు ప్రతిపాదన వెన్ కరేత జనాధిపతివరయా మేబవ సంధాన్ కలే హలావత కిరిమెటియాన బౌద్ధ బాలికా జాతిక పాసలే అభినవేన్ ఎదికల తెమహల్ గొడనగిల్లే పలము అదియర శిశు ఐతియట పెవరేమి అవస్థావట అదే ఎక్వెమిని రజేక వగకీం వాన్నే రట సంవర్ధన కిరీమ బావ పెన్నాదున్ జనాధిపతివరయా మేయ సటన్ పాట కియమిన్ కాలేయ గత కిరీమట హెకి యుగ్యాక్ నొవన బావ అవధారణే కలియ రట దివును కిరీమట నం అలుత్ మార్గేక గమన్ కలియతుయ ఎసంధ అవశ్య ఆర్థిక పరివర్తనయ నిర్మాణే కరమిన్ రట శీఘ్ర దివునువక్ కరా గెనయామట రజే ఇదిరిపత్ కరయతి వెడ పిలువల సమగ దేశపాలనేన్ తొరవ సియలు దెనా ఎక్వియ యుతుయ మదంపి ఆర్థిక కలాపే యలి ఆరంభ కిరీమటత్ సంచారక ఆర్థిక హతురుతురు తాక్షణ నగరయక్ లెస ఎమ ప్రదేశ సంవర్ధనే కిరీమటత్ రజే సెలసుం కరతిబి శ్రీలంకావే శామ విటమ ఇహల అధ్యాపన క్రమ్యాక్ పెవెతిన వర్తమానేది ఆర్థిక గెటలు క్రమేన్ విసిందాగనిమిన్ రట ఇదిరియట పెమినేతై జనాధిపతివరయా పెహదిలి కలేయ జాత్యంతర ముల్య అరుముదల ఈయే సిదుకల ప్రకాశ అనువ సార్థక లెస మిలగ కార్తుయే ముదల్ లబీతిబి శ్రీలంకావట నిలవశే నయ లబాదీ తిబిన రటవల కమిటువ లబన సతి రెస్వేయి ఎమ రెస్వీమే ననతురువ మెరటట బంకులోద్భావేన్ ఇవత్ వీమట హెకియ వసర దిక గతవీమట పెర మెమ తత్వయ ఉదాకర గనీమట హెకివీమ పిలిబంద ఆడంబర వన బవ విక్రమసింగ మహతా సంధాన్ కలయ నముత్ ఇన్ సైహీమకట పత్వయను హెక జాత్యంతర ముల్య అరముదల సమగ పెవతి ఎకంగతా అనువ ఇదిరేట యామ అరుముణ వీతిబి తవత్ వసర దిక్కిన్ విరకియావ సియట పహక్ దక్వా అడు కలయతుయ ఇట సమకామీవ రటే ఆదాయమద వెడికర గనీమ అవశ్యయ ఎవెనువెన్ క్రియాత్మక కిరీమట వెడస్థానక్ ఇదిరిపత్ కరతిబి సీలు దినా అలుతిన్ స్థితిమే వెదగత్కమ పెన్వాదున్ జనాధిపతివరయా ఎయిది నవీన తాక్షణయ అధ్యాపనేట ఎతులత్ కిరీమట క్రియాకరతైద సంధాన్ కలియ మే ప్రవృత్తి శ్రీలంక గ్వన్ విదులే సంస్థావిన్ ఫ్రీబోస్లైన్ డెబిట్ కార్డ్ నిజాదం క్యాష్ ఓనమనే ఓనమ గవీమ గడ స్వైప్ కరన్న ట్యాప్ కరన్న రుసియావే హముదా కటియుతు సంధా యొదాగిన సిటిన హిటపు శ్రీలాంకిక హముదా సామాజికయాన్ యలి మెరటట గెన్వాగనిమ వెనువెన్ రాజ్యామాత్య తారక బాలసూర్య మహతా ప్రముఖ దూత పిరిసాక్ రుసియావే సంచారే కిరీమట నియమితాయి ఇటాదాల సాకచ్చా లబ్బన 26-27 అన దినవల పెవెత్తిన బవ అమాత్య జనాధిపతి నీతిజ్ఞ అలీ సబ్రి మహతా పౌసాయి బ్రిక్స్ సంవిధానేట శ్రీలంకావ సంబంధవీయ యుతుదే అన్న పిలిబంద తీరణ గనీమ సంధా ఇదిరిపత్ కల అమాత్య మండల పత్రికావ సంబంధేన్ అధ్యయనే కిరీమట నిలధారిన్ పిరిసాక్ పత్ కరతిబి ఓన్గే వార్తావ మేమస లెబీమట నియమిత బవ అమాత్యవరయా పెవసీయ అలీ సబ్రి అమాత్యవరయా మెమాధాస్ పలకలే జనాధిపతి మాధ్య కేంద్రే అద పెవితి ప్రవృత్తి సాకచ్చావకటే క్విమిని జనాధిపతి రణిల్ విక్రమసింగ మహతా ఇండియా అగ్రామాత్య నరేంద్ర మోదీ మహతాగే పదవి ప్రాప్తియట పసుగీదా సహభాగివీయ ఏ అనువ ఇండియా విదేశ కటితు పిలుబంద అమాత్యవరయా మేమాసేది మెరట సంచారే కిరీమట నియమితాయి ఇండియా అగ్రామాత్యవరయాగే శ్రీలంక సంచారే సిద్ధువన్నే ఇన్ అనుతురువ బవ అమాత్యవరయా సంధాన్ కలేయ మెరట రజేట మెమకాలే విశాల జాగ్రహణ ప్రమాణ్యాక్
අත්කර ගැනීමට හැකිවිය. ජාත්‍යන්තර මුල්‍ය අරමුදල සමග වන වැඩසටහනට අදාළ දෙවෙනි සමාලෝචනයේ සාර්ථක වීම පිළිබඳ එම මුල්‍ය අරමුදලේ ප්‍රසාදය පළවිය. ඒ අනුව ජාත්‍යන්තර මුල්‍ය අරමුදලේ විස්තීර්ණ ණය පහසුකමට අදාළ තුන්වෙනි වාරිකය නිකුත් විය. ඉන් අදහස් කෙරෙන්නේ ජාත්‍යන්තර මුල්‍ය අරමුදල සමග එකඟ වූ කරුණු සම්බන්ධයෙන් ශ්‍රී ලංකාව ඉතා නිවැරදිව ක්‍රියා කර ඇති බවයි. විදේශීය රටවල් සමග ණය කළමනාකරණය පිළිබඳ අවබෝධතා ගිවිසුම අත්සන් කිරීමට හැකිවනු ඇතැයි අමාත්‍යවරයා සඳහන් කළේය. පාර්ලිමේන්තුව ලබන 18 වෙනිදා සිට 20 වෙනිදා දක්වා රැස්වෙන බව පාර්ලිමේන්තු මහලේකම් කුෂානී රෝහණදීර මහත්මිය පවසයි. කතානායක මහින්දයාපා අබේවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් පසුගියදා පැවති පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාරක සභාවේදී මෙම තීරණය ගෙන තිබේ. ඒ අනුව ලබන 18 වෙනිදා පෙරවරු 9:30ට පාර්ලිමේන්තුව රැස්වෙයි. පෙරවරු 9:30 සිට පෙරවරු 10:30 දක්වා කාලය වාචික පිළිතුරු අපේක්ෂා කරන ප්‍රශ්න සඳහා වෙන් කර ඇත. පෙරවරු 10:30 සිට පසු 5 දක්වා සංචාරක කටයුතු පනත යටතේ අතිවිශේෂ ගැසට් පත්‍රවල පළ කර ඇති නියමයන් 5ක්, හිමිකම් ලියාපදිංචි කිරීමේ පනත යටතේ අතිවිශේෂ ගැසට් පත්‍රයේ පළ කර ඇති නියෝග, රජයේ ඉඩම් ආඥා පනත යටතේ නියෝග හා ක්‍රීඩාවලියේදීමේදී උත්තේජක ද්‍රව්‍ය ගැනීමට එරෙහි සම්මුති පනත යටතේ ඇති අතිවිශේෂ ගැසට් පත්‍රයේ පළ කර ඇති නියෝග විවාදයට ගැනීමට නියමිතයි. ඉන් අනතුරුව පස්වරු 5 සිට 5:30 දක්වා සභාව කල්තබන අවස්ථාවේ යෝජනා විවාදයට ගැනීමට නියමිතව ඇත. ලබන 19 වෙනිදා පෙරවරු 9:30 සිට පෙරවරු 10:30 දක්වා කාලය වාචික පිළිතුරු අපේක්ෂා කරන ප්‍රශ්න සඳහා වෙන් කර තිබේ. ඉන් අනතුරුව පෙරවරු 10:30 සිට පස්වරු 5 දක්වා කැසිනෝ ව්‍යාපාර පනත යටතේ අතිවිශේෂ ගැසට් පත්‍රයේ පළ කර ඇති රෙගුලාසි, පොල් සංවර්ධන පනත යටතේ යෝජනා සම්මතිය සහ කොළඹ වරාය නගර ආර්ථික කොමිෂන් සභා පනත යටතේ අතිවිශේෂ ගැසට් පත්‍රයේ පළ කර ඇති නියෝග විවාදයට ගැනීමට නියමිතයි. අනතුරුව එදින පස්වරු 5 සිට පස්වරු 5:30 දක්වා සභාව කල්තබන අවස්ථාවේ ප්‍රශ්න සඳහා කාලය වෙන් කර ඇත. ලබන 20 වෙනිදා පෙරවරු 9:30ට පාර්ලිමේන්තුවේ රැස්වෙයි. එදින පෙරවරු 10:30 දක්වා වාචික පිළිතුරු අපේක්ෂා කරන ප්‍රශ්න සඳහා වෙන් කර ඇත. පෙරවරු 10:30 සිට පස්වරු 5 දක්වා පසුගිය ජූනි මාස 4 වෙනිදා විවාදයට ගෙන කල් තැබූ කාන්තාවන් සවිබල ගැන්වීමේ පනත් කිටුම් පත හා යුනෙස්කෝ සඳහා වූ ශ්‍රී ලංකා ජාතික කොමිසන් සභා පනත් කිටුම් පත විවාදයට ගෙනෙයි. එදින පස්වරු 5 සිට පස්වරු 5:30 දක්වා සභාව කල්තබන අවස්ථාවේ යෝජනා විවාදයට ගැනීමට නියමිතයි. මුහුදුබඩ දුම්රිය මාර්ගයේ ධාවන කටයුතු මේවන විට යථාවත් කර ඇතැයි දුම්රිය නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී එන්.ජේ. ඉදිබලගේ මහතා ජාතික ගුවන්විදුලියට පැවසීය. පානුදුර දුම්රිය ස්ථානයේ අසල සිදු වූ පීලිපැනීමක් නිසා එම මාර්ගයේ ගමනාගමනයට බාධා එල්ල විය. මේවන විට දුම්රිය මන්තිරු සියල්ල විවෘත කර තිබේ. දුම්රිය පීලිපැනීමෙන් සංඥා පද්ධතියට සිදු වූ හානියද කඩිනමින් යථාවත් කිරීමට නියමිතයි. රුමිනියාවේ රැකියා ලබා දෙන පවසා මුදල් වංචා කළ පුද්ගලයෙකු අත්අඩංගුවට ගැනීමට ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ විශේෂ විමර්ශනාංශයේ නිලධාරීහු සමත් වූහ. මොහු රැකියා ලබා දෙන බවට මුදල් ලබා ගනිමින් ඒවා ලබා නොදුන් බවට කාර්යාංශයට පැමිණිලි 53ක් ලැබී තිබේ. එම පැමිණිලි අනුව අදාළ සැකකරු වංචා කර ඇති මුදලේ වටිනාකම ₹130,000 අධිකයි. එම රැකියා නියෝජිත ආයතනයේ මීට පෙර කාර්යාංශයේ ලියාපදිංචි වූ ආයතනයකි. නමුත් එහි වළංගු බලපත්‍ර කාලය පෙබරවාරි මාස 29 වෙනිදායින් අවසන් වී තිබේ. යළි එම ආයතනය බලපත්‍රය අලුත් කර නොගෙන නීති විරෝධී ආකාරයෙන් පවත්වාගෙන ගොස් තිබේ. දැන් ප්‍රමුඛ පුවත. People's debit nisa cash one ne. People's bank debit card nisa den ade cash tiya ganna one ne. One mage wima kata swipe karanna tap karanna. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙනෙන්නේ අත ගමන් බොන්න පුළුවන් බඩේ අමාරුවට බඩ පිපුමට ගෑස් රැකී සමාරුවට ආහාර අරුචියට විශ්වාසනීය සහනය සිද්ධාලේප ස්වාභාවික සමෝදකම් දැන් නව පිනුමකින්. අධ්‍යාපන ක්ෂේත්‍රයේ පවතින අඩුපාඩු කඩිනමින් නිවැරදි කිරීමට පියවරගෙන ඇතැයි ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පවසයි. නව ආර්ථික පරිවර්තනයක් වෙනුවෙන් ආකල්පමය වෙනසක් අවශ්‍ය වෙයි. එය නිසකවම සිදු කළ යුතුය.
ජනාධිපතිවරයා මේ බව සඳහන් කළේ ශ්‍රී ලාංකික තරුණ ප්‍රජාව සඳහා වන පොදු ඉගෙනුම් අධ්‍යාපන වේදිකාව හෙවත් පබ්ලික් ලර්න් එඩුකේෂන් ප්ලට්ෆෝම් නිල වශයෙන් එළිදැක්වීමේ අවස්ථාවට ඊයේ එක් වෙමිනි. පන්ති කාමරයක් නොමැතිව සහ බිත්ති නොමැතිව පාසලෙන් පිටත වැඩි වශයෙන් ඉගෙනීමේ අවස්ථා සඳහා ඉදිරියේදී යොමු වීමට ශ්‍රී ලාංකිකයන්ට සිදුවෙයි. මෙම නව අධ්‍යාපන වේදිකාව මගින් ශ්‍රී ලාංකීය ජනතාවගේ ජීවිත ඉදිරියට ගෙන යාමට ඩිජිටල් පරිවර්තනයකට ගමන් කළ යුතුය. මෙරට අධ්‍යාපනයේ විකාශය අදියර තුනක් යටතේ සිදුවී ඇතැයි ජනාධිපතිවරයා පැහැදිලි කළේය. මහින්දාගමනයත් සමග පිරිවෙන් අධ්‍යාපනය ආරම්භ විය. දෙවනුව බ්‍රිතාන්‍යයන් පැමිණ පාසල් පද්ධතිය ආරම්භ කළේය. එය දැන් රටපුරා ව්‍යාප්ත වෙමින් තිබෙයි. දැන් පැමිණ ඇත්තේ තුන්වෙනි අදියරටයි. යනුව අධ්‍යාපන පද්ධතිය ඩිජිටල්කරණය කර විවෘත වේදිකාවක් නිර්මාණය කළ යුතු බව ජනාධිපතිවරයා සඳහන් කළේය. ඔබ වෙත ගෙන ආවේ ගත්ත ගමන් බොන්න පුළුවන් බඩේ අමාරුවට බඩු පිපුමට ගැස් පැටි සමාරුවට ආහාර අරුචියට විශ්වාසනීය සහනය සිද්ධාලේප ස්වාභාවික අසමෝදකම් දැන් නව පෙනුමකින් ශක්ති හඬ අවධානය පිණිසයි. 2024 පස්වෙනි ශ්‍රේණිය ශිෂ්‍යත් විභාගය ලබන සැප්තැම්බර් මාස 15 වෙනිදා ඉරිදා පැවැත්වීමට විභාග දෙපාර්තමේන්තුව සැලසුම් කරයි. ඒ සඳහා මාර්ගගත ක්‍රමය ඔස්සේ අයදුම්පත් භාර ගැනීම අද මධ්‍යම රාත්‍රී 12 අවසන් වෙයි. එම විභාගයට ඉදිරිපත් විය හැක්කේ රජයේ පාසලක හෝ රජය අනුමත කළ පාසලක පස්වෙනි ශ්‍රේණිය ඉගෙනුම ලබන සිසුන්ට පමණි. අයදුම්පත් යොමු කිරීමට අදාළ උපදෙස් සහ ව්‍යවස්ථාව www.onlineexams.gov.lk යන වෙබ් අඩවියෙන් ලබාගත හැකිය. විශේෂ අවශ්‍යතා ඇති සිසුන් ඉල්ලුම් කළ යුතු ආකාරය ගැන උපදෙස් පත්‍රිකාවක්ද එහි අන්තර්ගත කර ඇතැයි විභාග කොමසාරිස් ජෙනරාල් අමිත් ජයසුන්දර මහතා සඳහන් කළේය. අධික උණුසුම් කාලගුණය හේතුවෙන් ඉන්දියාවේ සැලකියුතු පිරිසක් ජීවිතක්ෂයට පත්වීමේ අවදානමක් මතුව ඇතැයි පුරෝකථනය කර තිබේ. මෙම උණුසුම හේතුවෙන් ඉන්දියාවේ නැගෙනහිර ඔඩිෂා ප්‍රාන්තයේ අවම වශයෙන් පුද්ගලයන් 41 දෙනෙකු මිය යන්නට ඇතැයි විදෙස් මාධ්‍ය වාර්තා කරයි. ඉන් අනතුරුව වැඩිම උෂ්ණත්වයක් වාර්තා වන්නේ උතුරු රාජස්ථාන් ප්‍රාන්තයේය. නවදිල්ලි අගනුවරද මෙමගින් බලපෑමෙල්ල වී තිබේ. අගනුවර උෂ්ණත්වය අද වාර්තා වූයේ සෙල්සියස් අංශක 45ක් ලෙසයි. ඉදිකිරීම් ක්ෂේත්‍රයේ නියැලී සිටින කම්කරුවන්ටද දැඩි බලපෑම් එල්ල වී ඇතැයි විදේශ මාධ්‍ය වාර්තා කරයි. පිරිසර සංවර්ධනයක පුවත් සම්පෙන්ඩණය සංවර්ධන පුවත්. කැලණිය විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨය වාර්ෂිකව සංවිධාන කරන වෛද්‍ය ප්‍රදර්ශනය හා සෞඛ්‍ය කඳවුර ත්‍රිකුණාමලය කන්තලේ අග්බෝපුර මහාවිද්‍යාලයේදී ලබන ඉරිදා දවස පුරා පැවැත්වේ. සෞඛ්‍ය සම්පන්න හා දැනුමෙන් සපිරි පරපුරක් බිහි කිරීම වෙනුවෙන් දිවයින පුරා විසිරී තිබෙන දුෂ්කර හා අවම සෞඛ්‍ය පහසුකම් සහිත ග්‍රාමීය ප්‍රදේශ කේන්ද්‍ර කරගනිමින් මෙම ව්‍යාපෘතිය ක්‍රියාත්මක කෙරේ. බාහිර රෝගී සායන, ළමා රෝග සායන, ආක්ෂි සායන ඇතුළු සායන වර්ග 15කට අධික සංඛ්‍යාවක් එදින ක්‍රියාත්මකයි. මීට සමගාමීව මිනිසිරුරේ අසිරිය විදහා දැක්වෙන ප්‍රදර්ශන කුටි රැසකින්ද මෙම ප්‍රදර්ශනය සමන්විතයි. පන්දුවාර 20x20 ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියේ 31 හා 32 තරඟ හෙට උදෑසන කාලයේදී පැවැත්වේ. 31 තරඟය ඩී කාණ්ඩය යටතේ පැවැත්වෙන අතර නේපාල කණ්ඩායම හා දකුණු අප්‍රිකානු කණ්ඩායම එහිදී තරඟ වැදීමට නියමිතයි. එම තරඟය හෙට උදෑසන 5ට ආරම්භ වෙයි. 32 තරඟය සී කාණ්ඩයේ තරඟයකි. නවසීලන්ත කණ්ඩායම හා උගණ්ඩා කණ්ඩායම එහිදී තරඟ වැදීමට නියමිතයි. එම තරඟය හෙට උදෑසන 6ට ආරම්භ වෙයි. තවත් තරඟ දෙකක් හෙට රාත්‍රියේ පැවැත්වීමට නියමිතයි. මේ අතර පන්දුවර 20x20 ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියේ අද රාත්‍රියේ පැවැත්වීමට නියමිත 30 තරගයට වර්ෂාවෙන් බාධා එල්ල වී තිබේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ NSP ස්ත්‍රී වෙතින් උපාධියක් ලබද්දී, විවාහයේදී, දරුවපතකදී සහ 25 විවාහ සංවත්සරයේදී රුපියල් 50,000 දක්වා සුවිශේෂී ප්‍රතිලාභ. මාසිකට රුපියල් 12,500 පැකේ නෙතරි කර ස්ත්‍රී සේවිංස් චැම්පියන් වන ඔබට තවත් මුදල් දෙයකි.
රුපියල් කෝටි 23000ක් වටිනා භණ්ඩාගාර බිල්පත් නිකුත් කෙරේ. දින 91න් 182න් සහ දින 364න් ඒවා කල්පිරේ. ප්‍රාථමික අලෙවිකරුවන්ගෙන් හෝ අනිකුත් බලපත්‍රලාභී වාණිජ බැංකුවලින් භණ්ඩාගාර බිල්පත් මිලදී ගත හැකිය. වෙන්දේසිය ලබන බදාදා පැවැත්වෙන බව ශ්‍රී ලංකා මහ බැංකුව නිවේදනය කරයි. NSP ස්ත්‍රී වෙතින් උපාධියක් ලබද්දී විවාහයේදී දරුවපතකදී සහ 25 විවාහ සංවත්සරයේදී රුපියල් 50,000 දක්වා සුවිශේෂී ප්‍රතිලාභය. මාසිකට රුපියල් 12,500 පැකේ නෙතර කර ස්ත්‍රී සේවිංස් චැම්පියන් වන ඔබට තවත් මුදල් දෙයකි. ආර්ථික පුවත් ආවර්ණේ හරිගියේ හරිම තැනට ගියේ ඉඳන් LOLC එකෙන් ලෝන් එකක් ගත්තේ. මාත් හරියන්න කියලා හරි තැනටම යන්න ඕනේ. LOLC ෆයිනෑන්ස් හරියන්න හරිම තැන. වැඩි විස්තර සඳහා 011 715 555 අමතන්න. සූර්ය වැව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ගම්මානවල පවුල් 7000කට ප්‍රජා ජල ව්‍යාපෘති මගින් පානීය ජල පහසුකම් සැපයේ. ජාතික ජල සම්පාදන හා ජලපවහන මණ්ඩලයේ තංගල්ල ජල සම්පාදන මධ්‍යස්ථානය මේ සඳහා මූලික වී ක්‍රියා කරයි. ජලනල දිගු කළ නොහැකි සහ උස් ප්‍රදේශවල පිහිටි මහගල් වැව, අන්තර වැව, හත්පොරුවාදී ගම්මානවල ජනතාව පානීය ජලය සපයාගන්නේ වැව් මගිනි. එම ප්‍රදේශවලටද මෙම ව්‍යාපෘති යටතේ පානීය ජල පහසුකම් ලබා දෙන බව සූර්ය වැව ප්‍රජා ජල ව්‍යාපෘති නිලධාරී තුෂාර ඉන්ද්‍රනිල් මහතා පවසයි. රන් පවුමකට ඉහළ අප්‍රතිකාරම අමතන්න 011 585 800 LOLC රන් සදි රන්මය සේවාව පරිස්සමට තියෙන රත්තරන් හදිස්සියට තියෙන තැන. කාලගුණ වාර්තාව බස්නාහිර සබරගමු සහ වයඹ පළාත්වලත් ගල සහ මාතර දිස්ත්‍රික්කවලත් වැසි වාර කිහිපයක් ඇතිවෙන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. මධ්‍යම කඳුකරයේ බටහිර බෑවුම් ප්‍රදේශවලත් උතුරු උතුරු මැද හා වයඹ පළාත්වලත් ත්‍රිකුණාමලය හම්බන්තොට හා මොනරාගල දිස්ත්‍රික්කවලත් විටින් විට හමන පැයට කිලෝමීටර් 40ත් 50ත් අතර තද සුළං ඇතිවිය හැකිය. රාත්‍රී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය අවසන් කරන්නට පෙර යලිත් සිරස්තල. දකුණු ආසියාවේ හොඳම අධ්‍යාපන ක්‍රමය රටේ නිර්මාණය කරන බව ජනපති කියයි. රුසියාවේ හමුදා කටයුතු සඳහා යොදාගෙන සිටින ශ්‍රී ලාංකිකයන් යලි මෙරටට ගෙන්වා ගැනීම පිළිබඳ සාකච්ඡාවක් ලබන 26 හා 27 වෙනිදා. පාර්ලිමේන්තුව ලබන 18 වෙනිදා සිට 20 වෙනිදා දක්වා රැස් වෙයි. මුහුදුබඩ දුම්රිය මාර්ගයේ ධාවන කටයුතු යථාවත් කෙරේ. අධ්‍යාපන ක්ෂේත්‍රයේ පවතින අඩුපාඩු කඩිනමින් නිවැරදි කිරීමට පියවර. අධික උණුසුමෙන් ඉන්දියාවේ සැලකිය යුතු පිරිසක් ජීවිතක්ෂයට පත්වීමේ අවධානමක්. 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියේ තවත් තරග කිහිපයක් හෙට. රාත්‍රී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය ඉන් සමාප්තයි. අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය හෙට උදෑසන 6ට බලාපොරොත්තු වන්නේ.